আরে পুতে আইবো আন, তবে আলু একটা তুমি না একটা তুমি না, আইবো আনসে, ও আইবো আন পুতে। আইবো আনসে, ও মামা ইয়ে রে দেখমা, ও বলে আলে পেপার এ করা দে। কেরাসে, ও কেরাসে, ও সামহার আয় না মাট ফটো আসতে হলে এবার তুমি না লাখনু গানে পোকা নেই দে চাতুক। এর পাশে অহিংসা, তাও নামাক্কে এবার তুমি মানে বালা গান বের না, তাও দেখি হারিয়ে তোমার নাম দিয়ে উঠনে। হেমোম করানা হোন্দাই বেরদি উত্তর বালা গান পুলুয়ান নেদ, একে হারি উত্তরে বেরদি নহাম। স্যার আপিটে পেপারে গানে বেয়ানে গান বে কি আনে এখানে এখানে উত্তর লিয়ে আনে বেরিদ, উত্তর দেনে বেরিদ। বেশ হ্যাঁ বেশ এই এখানে এর ফোন নাকি গুগল তিন মানে তো গুগল এ আরহানে দে আনে। স্যার কমার্স্যার লাগুন বলে পটো একা ঘরে মানে না পুতে এখানে স্যার লাখন, মানে লাগুন লাগুন পাই লাখন টিকে গাহালে বানা পুলুয়াম পুতে। দেন এইকে তিরনে ওগোল্লাগে স্ক্রিনশট এ আকারে এহেম গাহান্ন পুলুয়াম, নেত্তা বেন ফোন নেকি হারি গাহান্ন পুলুয়াম। স্ক্রিন সেভ করা ও স্ক্রিনশট এ গাহা গোলাক কা এবলা দেউনে হেম উডা টিকে স্যার বিগড়া। ইলাঙ্গা দাওতে আন্না হ্যাঁ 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 মাং আই লাগে সাথে দেখা দান না, তাও মা মূল পাড়া মলি দান নে। අපි තාම තව යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා එම්බන් අන්තව ඉන්න ඕන. පොඩ්ඩක් කැමරාවේ අවුලක් තියෙනවද මේ සමහරලාට මාව හිර වෙනවා වගේ වෙනවා. හොඳයි ගණන් ගන්න එපා. මේ හරි අපි යන පන්තිය පටන් ගමු. හරි ඔය ප්‍රශ්නයක් තියෙන කැමරේ මේ හරි පුතේ අපි පටන් ගමු. අපි ගිය සතියේ කතා කළේ සුවපහසු දිවියක් සඳහා විදුලිය කියන එක නේද? සුවපහසු පහසු දිවියක් සඳහා විදුලිය. දැන් මේකේ අර්ථය අපි කතා කරලා පුතේනේ, අපි අතීතේ බොහෝ දේවල් මහන්සියෙන් කරපු දේවල් අද වෙනකොට විදුලිය ලැබිච්ච නිසා මොකද්ද බොහොම පහසුවෙන් අපිට කරගන්න පුළුවන් වෙලා තියෙනවා නේ. එතකොට ඒ නිසා අපි බොහොම අපේ කාර්යයන් පහසු කරගෙන දෙන විදුලිය නිසා. එතකොට අපි එහෙම කතා කරන් ගිහිල්ලා අවසානයේ අපි කිව්වා මොකද්ද විදුලිය නිපදවන්න විවිධ උපාංග පාවිච්චි කරනවා කියලා නේද? මතකයිද මොනවද විදුලිය නිපදවන්න නැත්නම් විද්‍යුත් ප්‍රභව මං කුමාර කියන කිව්වා මොනවද? විද්‍යුත් ප්‍රභව තුන මොනවද මතක නැද්ද? මොනවද විද්‍යුත් ප්‍රභව කිව්වේ? රසායනික කෝෂ, සූර්ය කෝෂ, ඩයිනමෝව. ඕ රසායනික කෝෂයි ඩයිනමෝව. ඕ සූර්ය කෝෂයි ඩයිනමෝවයි නේද? අපි ගිය සතියේ ඕ අපි එකෙන් දෙකක් කතා කරා නේද පුතේ? රසායනික කෝෂයි
रासायनिक कोश मेक आकार प्राथमिक प्राथमिक कोश द्वितीय कोश प्राथमिक कोश की प्राथमिक कोश की हुए मतक कोश प्राथमिक कोश की पाविच कोश करते पाविच करते चार्ज कर चार्ज कर एक प्राथमिक कोश है आप चार्ज कर लगाने फोन फोन बैटरी ने कार बैटरी एवा चार्ज कर संबंध कर द्वितीय पोषक इलाट सूर्य पोषक विशेषत् मेकट आलोक लभुन हम एक निपदन विदुलिया आलोक लभुन हम विदुलिया निपदन मेक हर जनप्रिय आरोग्यूवा सूर्य पैनल निर्माण पैनल पैनल सूर्यकोश अपेरा लंका सूर्यकोश बलागार सूर्य प्रदेश सूर्य सूर्यकोश बलागार सूर्य सूर्यकोश बलागार सूर्यकोश मगिन विदुलिय निपदवन सूर्यकोश मगिन विदुलिय निपदवन सूर्यकोश मगिन विदुलिय निपदवन बलागारय बलागारय सूर्यकोश बलागार लंकावे सूर्य प्रदेश पीठ आयत के लिए हाँ मंत्री सूर्यकोश बलागार लंकावे सूर्य प्रदेश पीठ आयत सूर्यकोश मगिन विदुलिय निपदवन बलागार सूर्यकोश मगिन विदुलिय निपदवन बलागार सूर्य वैभव प्रदेश सूर्य वैभव प्रदेश पिहितायत
आई कैन से सूर्य कोश मगिन विद्युत यानि पदवन बलागारयाकु सूर्य वैव प्रदेशे पिहितायत उपकरण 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 महापरिमाणेम वर्तमान विद्युिया चार्ज करने बैसीकल दीप्ति माइकल फैराडे माइकल फैराडे पाविच्चिकरण विदुलिया पुते पाविच्चिकरण विविध वर्ग विद्युत बलागार विद्युत बलागार वर्ग फस्ट विद्युत बलागार वर्ग एक जल विद्युत बलागार
තාපය දුලි බලා ගන්න පුතේ ආකාර දෙකක් තියෙනවා ඩීසල් වලින් යන එකකුත් තියෙනවා ගල් අඟුරු වලින් යන එකකුත් තියෙනවා ඊළඟ තව තියෙනවා ඔව් සුළං විදුලි බලා ගන්න හරි ඔව් ඒ වයි පුතේ තියෙන්නේ මේ ඒ ඒ ඔය මං කියපු ඒවා හැම එකම තියෙන ඩයිනමෝවක් ඒක කරකවන විදිය තමයි පුතේ වෙනස් හරිද හැබැයි කරකෙන්නේ මොකද්ද ඩයිනමෝව සර් ඉස්සර තියෙන විදුලි මේ ඩයිනමෝ මොන වගේද ඉස්සර තුනගේ බයිසිකල් වලද කොහෙද තියෙනවද බයිසිකල් වල තියෙනේම සර් ඔව් අර මම ඇදපු වගේ එකක් තමයි පුතේ පොඩි මෙහෙම අතින් අර මෙහෙම අතින් අල්ල ගන්න පුළුවන් මට මේක හොඳ පොඩි එකක් ලොකු විදුලියක් එක නිපද වෙන්නේ නැහැ නමුත් විදුලි බලාගාරයක තියෙන ඩයිනමෝවක් ගත්තාම සර් තියෙන්නේ මොනවයි ඈ ඒක ඇතුළේ තියෙන්නේ මොනවයි? ඔව් මං කියවද නපුතේ අපි ඉස්සරහට කතා කරගෙන යමු. එතකොට මං කියන්නම් බයිසිකල් ඩයිනමෝවක් කොහොමද විදුලිය නිපදවන්නේ කියලා. ඒකේ සරලම ආකෘතිය තමයි පුතේ මම විදුලි බලාගාර ගැන තවත් එකක් කියන්න. සරලම ආකෘතිය තමයි මෙන්න මේක ඩයිනමෝවක. ඕගොල්ලන්ට තෝරන්න කරලා බලන්න පුළුවන්. මෙන්න මේක මෙහෙම ගන්නවා කොයිල් සම්බියක් මේකට ඔතලා ගන්නවා. ඔතලා අරගෙන අපිට පුළුවන් ඕන නම් මේක සම්බන්ධ කරන්න ගැල්වනෝ මීටරය මම ඊටත් කිව්වනේ ගැල්වනෝ මීටර කතාව. උඩා ධාරාවන් මනින්න පුළුවන් කියලා. මේකේ මේ මැද බිඳුවක් තියෙනයක් වෙන්න ඕනේ. මේ G G අකුරක් තියෙන ගැල්වනෝ මීටරේ. දැන් අපි මුසේ චුම්බකයක් අරගන්න මෙන්න මෙහෙම ප්‍රබල චුම්බකයක් ගන්නවා හොඳයි. NS මේ කම්බි දඟරේ ඇතුලේ මේ චුම්බකය චලනය කරනවා මෙහෙම මෙහෙම එහාට මෙහාට චලනය කරනවා එතකොට මෙන්න මේකේ කටුවක් පුතේ මෙහෙම මෙහෙම වෙනවා තේරුණා කටුවක් මේ විදිහට කරගෙන වෙලාවකට මේ පැත්තට යනවා වෙලාවකට අනිත් පැත්තට යනවා දැන් මේ චුම්බකය මේ පැත්තට යනකොට මේකේ විදුලියක් නිපද වෙනවා ඒ නිපද වෙන හිඳ මොකද වෙන්නේ මේ කටුව කරගෙන අර ආපස්සල ගන්නකොට විදුලියක් නිපද වෙනවා. හැබැයි අර ඒ විදුලි ධාරාව ගලන්නේ අනිත් පැත්තට. ඒක නිසා මේ කටුව අනිත් පැත්තට කරගෙන. තේරුණාද? එතකොට කොහොම හරි ඕගොල්ලන්ට මේ කටුව කරගෙන කියලා ලොකු වැදගත්කමක් නැහැ. නමුත් ඕගොල්ලෝ දැනගන්න ඕනේ මොකද්ද? කම්බි දඟරයක් ළඟ නැත්නම් කම්බියක් ළඟ චුම්බකයක් චලනය වෙනකොට මොකද වෙන්නේ? එතන විදුලි ධාරාවක් නිපද වෙනවා. ඕක තමයි පුතේ මයිකල් ෆැරඩේ කියුවේ. හොඳ. මයිකල් ෆැරඩේ කියන්නේ මොකද්ද? සන්නාය කම්බියක් ළඟ චුම්බක ශේෂ්ත්‍රයක් චලනය වෙනකොට මොකද වෙන්නේ විදුලි ධාරාවක් නිපද වෙනවා ඒකට ඕක තමයි ඔය ඩයිනමෝ නිපද වීමේ මූලික ආරම්භය තේරුණා දැන් ඔයගොල්ලන්ට පුළුවන් පුතේ ඕනනම් මෙහෙමයක් හදලා බලන්න මේකේ අර කොට ගන්න වැඩි කරලා ඔතල ඔතල මේ ඕනනම් LED එකක් පත්තු කරන්න පුළුවන් මට්ටමට ගන්න පුළුවන් හරිද තේරුණා LED එක උදාහරණයක් නිකන් අර ටෝච් බල්බ් කියලා දෙන ඉස්සර පොඩි බල්බ් જાතියක් අන්න ඒ වගේ එකක් දැන් මේක කරන්න පුළුවන් මෙන්න මෙහෙම පුතේ ඕනනම් මේක අර වේගයෙන් කරන්න ටිකක් අමාරුනේ මෙහෙම මෙහෙම සම්බිදාකරයක් දැන් අපිට පුළුවන් පුතේ මෙන්න මෙහෙම පොඩි එෆ්ලෝන් බඩයක් හරි අරගෙන මේක අතට ටිකක් දිගට දානවා මෙහෙම දිගට අරගෙන ටිකක් චුම්බකයක් හරිද මේක ඉන්නේ මේ එෆ්ලෝන් බඩ ගන්නද පොඩි බටයක් හරිද දාලා මේ දෙපැත්ත ඇඟයක් හරි මොන හරි කරලා වහ ගන්න. තේරුණා? වහලා ඉවර වෙලා මේ කම්බි දඟරේ කම්බිය මේකේ ඔතනවා. හොඳට ඔතනවා. ටිකක් දිග වැඩි වෙන. ඊට පස්සේ ඒ කෙලවර වලදී ගන්න බල්බ් දෙක. දැන් මේ බල්බ් එකත් එක්ක මොකද වෙන්නේ? මේ මේක මේ චුම්බකයේ දෙපැත්තට යන විදිහට මෙහෙම මෙහෙම හොලවනවා. හරි අර මේක කරනවා ලේසි මෙහෙම මෙහෙම හොලවන්න. එතකොට මේක ඇතුලේ විදුලි ධාරාවක් විතරයි මේ බල්බ් එක දැල් වෙනවා නිවෙනවා හැබැයි පොඩි ධාරා වෙනසක් තියෙනවා. අර එහාට මෙහාට කරගෙනකොට පැත්ත වෙනස් වෙනකොට මේ ධාරාව ඇති වෙනව නැති වෙනව. හරිද? එතකොට මේක බල්බ් එක පත්තු කරන්න පුළුවන්. තේරුණාද? එතකොට ඕක තමයි පුතේ ඩයිනමෝක මූලික ආරම්භය. මූල ධර්මය මෙන්න මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? සන්නාය කම්පියක් ළඟ චුම්බකයක් කම්පණය වෙනකොට අර කම්බිය තුල මොකද වෙන්නේ විදුලි ධාරාව හට ගන්නවා. ඒක තමයි අපි කියන්නේ මොකද්ද? චුම්බකයෙන් විදුලිය නිපදවන්න පුළුවන්. ඒ ඔය ආකෘතියට කියනවා පුතේ මොකද්ද? ඩයිනමෝවක් කියලා.
फिर अब जब वो का एक-एक विज़र हाथ देते हैं ना बालों बाज़ी का डाइन वो को हम तीन ने किया ने अर्ध विविध आकृति वाला हाथ देते हैं ना बिजली बलागार का डाइन वो का तो अति विशाल है सामान्य आप एक यहाँ की तरह वाकई नहीं तो रहेगा लोगों बिजली यहाँ नहीं पता नहीं कारखाने यहाँ रहेगी नहीं लोगों जलधारा आवाज कौन नहीं गोडा के यहाँ कुछ बिजली बलागार वाले डाइन वो देने भूगा सभी दिए क्या बोला भाई आदमी तय बात वगैरह हाल एक कारखाना उठेगा अर्ध तो ये विद्युत तमाई तीन ने वो का तमाई डायनेमो की सिद्ध है ना कार अब ठीक है क्लियर अगेन बालम बाइक का डायनेमो अगेन डायनेमो के लिए मात्र का ले आने को थे डायनेमो माइकल पैराडे पैराडे ඊට පස්සේ මේක අඳගන්න පුතේ මේකට අපි කියන්නේ කොයිල් කම්බියක් හොදේ අර මෝටර වල දෙන කම්බි කොයිල් කම්බි සෝක අඳගන්න ඕනද ඔව් මේක අඳගන්න මේක මන් දෙපැත්තට චලනය කරනවා කියලා දාතර මේක චූම්බකය नहीं तो गैल बनो मीटर है अपने बात देखा हमारे टीम टेका देखने की दिया नया कुत्ते थी वो हमारे यामु माँ देख माँ पर कर यानु वाला ना टीम टेका दूँ ना बोला सर देने को सर साम कुत्ते अपना पांती है ये दूँ ने साक्षात के समय गानों ने और बालों में इस तरह जमान किया ना कोहों तक कराने के लिए सर देंगे ये रंग कुत्ते का මෙතන කියන මොකද චුම්බකයේ චාලනය කරනවා කියන එක හොන්ද
හරිද? නෑ නෑ සර්. ආ. හරි හෙමින් කරමු. सर रिकॉर्डिंग ग्रुप के अंदर आना होते हैं ओ कद आना होते हैं रिकॉर्डिंग के दाना हम अगर इस अतिरिक्त हम आ इस अतिरिक्त दाना करली वराई सर ओ हारी वराई सर हारी इधर पास भी आना होते हैं नहीं मैं इसमें तो आना होते हैं मैंने वेलागा तो वैली नहीं आगे नहीं ඉවරයි සර් ඔව් ලියන්න මම රූපේ දැක්වෙන ආකාරයට රූපේ දැක්වෙන ආකාරයට කොයිල් කම්බි කොයිල් කම්බි නිකම්ම තව කම්බිනේ මේ පුතේ මේ මම උඩ ගාලා තියෙනවා මේ එක ගම් එකක් වගේ මේ ආවරණය කරලා තියෙනකොට දැකලා තියෙන මෝටර වල තියෙනව නේද අන්නේ මෝටර වල දෙන කම්බි चुंबकया चलने කොයිල් කම්බි දඟරයක් තුලින් චුම්බකයක් චලනය කරන විට එම කම්බි දඟරේ චුම්බකයක් චලනය කරන විට දඟරයේ එම කාම්බි දඟරයේ විදුලි ධාරාවක් විදුලි ධාරාවක් හටගන්න විදුලි ධාරාවක් හටගන්න चुंबक රූපේ දැක්වෙන ආකාරයට කොයිල් කම්බි දඟරයක් තුලින් චුම්බකයක් චලනය කරන විට එහි විදුලි ධාරාවක් හටගනි. මොකද කියන්නේ? එය එහි විදුලි ධාරාවක් හටගනි. එය निरीक्षणे कल है निरीक्षणे कल है कि
मतक मुखद මේක ලේසියෙන් කරන්න පුතේ ක්‍රමයක් හදාගත්තා ඒක තමයි අපි කියන්නේ ඩයිනමෝ කියලා හරිද මරයි මොකක් හරි අවුලක් තියෙනවා මම වේද ක්‍රියාකාරීකම් හමුදමලක් ක්ලින් චුම්බකයක් තරණය කරනවා ලියා ගන්න බැරි වුණාද පුතේ රූපේ දැක්කන ආකාරයට හිරුද්දීනේ කම්බිදංගරයක් කොයිල් කම්බිදංගරයක් තුලින් චුම්බකයක් තරණය කරන විට එහි විදුලි ධාරාවක් ඇතිවේ නැත්නම් නිපද වේ එහි විදුලි ධාරාවක් නිපද වේ ඒ බව ගැල්නෝමීටරෙන් නිරීක්ෂණය කළ හැකිය කියලා තමයි කිව්වේ ඒ බව ගැල්නෝමීටරෙන් නිරීක්ෂණය කළ හැකිය මේ මම කියන්නේ මේක අමාරු වෙන්නේ එතකොට මේ मुझे निरीक्षण चुंबक अमार එතකොට විද්‍යාඥය උත්සාහ කරා මේක ලේසියෙන් කරන්න. ඒක තමයි හොඳ වැඩේ කරකවන විදියට හදන එක. ඒකෙන් තමයි පුතේ ඩයිනමෝ මූලිකවද යාලේ බයිසිකල් ඩයිනමෝවක් ගත්තොත් පුතේ මෙන්න මෙහෙම එකක් තමයි තියෙන්නේ. මේම උඩ තියෙනවා කැරකෙන්න පුළුවන් මේ දැන් රබර් රෝදයක් වගේ එකක්. ඕම ඕම. හරිද? මේකේ අත තියෙනවා මෙන්න මෙහෙම චුම්බකයක්.
चुंबक मेन मेहम लोहदंड मेन मे लोहदंड मेन मेतन उत्तर तीन अलगेंगर එතකොට මෙන්න මේකේ මේ වයර් දෙක තමයි එළියට ගන්න පුතේ මේකෙන් තමයි විදුලියේ තේරෙනවා මේ දැන් මේ මේක කැරගෙන පුතේ මෙතන දැන් මේ කම්බි දඟරේ ළඟ මේ කැරගෙන මේක හරිද මේ කම්බි දඟරේ ළඟ තමයි මේ චුම්බකය මේක චුම්බකය හරිද මේක කම්බි දඟරේ එතකොට මොකද වෙන්නේ මෙන්න මේකේ විදුලි ධාරාවක් නිපද වෙනවා තේරුණා එතකොට එහෙම තමයි ඩයිනමෝ දැන් මේ මේ ආකෘතියම තමයි පුතේ ඩයිනමෝ විශාල වුණා තියෙන්නේ එතකොට විශාල වුණා මේ කම්පිතාකරේ පොට ගන්න වැඩි වෙනවා ඕනනම් කම්පි වල ඝනකම වැඩි වෙනවා එතකොට මේ චුම්බකයේ ප්‍රබලතාවය වැඩි වෙනවා ඒවා තමයි සිද්ධ වෙන්නේ හරිද වැඩි වෙනකොට සිද්ධ වෙන්නේ ඒවා හරිද එතකොට චුම්බකයේ ප්‍රබල වෙලා පොට ගන්න වැඩි වෙලා කැරකෙන වේගი වැඩි වුණොත් මොකද වෙන්නේ මේකෙන් නිපදවන විදුලි ධාරාව වැඩි වෙනවා තේරුණාද නිපද වෙන විදුලි ධාරාව වැඩි වෙනවා ඒ වගේම ඔගේ අනිත් පැත්තක් තියෙනවා පොට ගන්න අඩු වෙලා මේ කම්බි දඟරේ කියන්නේ දිග අඩු වෙලා චුම්බකයේ ප්‍රබලතාවය අඩු වෙලා ඊට පස්සේ කැරකෙන වේගය අඩු වුණොත් මොකද වෙන්නේ ඒත් නිපද වෙන ධාරාව අඩු හරිද ඔන්නෝක තමයි අපි මන් ඩයිනමෝවක් අඳින්නේ ඒක දෙන්නේ නැහැ උගලට ඊළඟ අවුරුද්ද තමයි ඔක්කොම කතා කරන්න තියෙන්නේ මේක හිත මම දැන් මේක අඳින්නේ නැහැ උගල නමුත් මතක තියා ගන්න ඔක බයිසිකල් ඩයිනමෝක සිද්ධ වෙන දේ හරි එතකොට අපේ රටේ විදුලිය නිපදවන සූර්ය කෝෂ පාතනික කියන රසායනික කෝෂ හැරුණාම අනිත් හැමතැනකම දීර්ඝ පුතේ ඩයිනමෝව දැන් ඕකේ ඩයිනමෝවේ කරකවන විදිය තමයි වෙනස් දැන් අපි හිතමු ජල විදුලි බලාගාරයක නම් මොකද්ද වෙන්නේ අර ජලය ඇවිල්ලා ජලයෙන් මොකද කරන්නේ ජල රෝධයක් කරකවනවා ඒ ජල රෝධය කරකවනකොට මොකද වෙන්නේ ඒකට සම්බන්ධ කරලා තියෙන ඩයිනමෝවක් කැරගෙනවා එතකොට ඩයිනමෝවෙන් තමයි විදුලිය නිෂ්පාදනය වෙන්නේ එතකොට තාප විදුලි බලාගාරයක එහෙම නැත්නම් හරි අපි දැන් ඔක ලියාගත් නෑ ඔක තියෙනනේ අන්තිම එකක් පුතේ දැන් මෙතනේ අර ඩයිනමෝවක් කියලා එකක් විශේෂයෙන් කියන්නේ දැන් එතෙන්දී ඩයිනමෝවක් සම්බන්ධව දැන් ඔය වාහනවලත් ඩයිනමෝවක් තියෙන පුතේ ඒ විදිහම තමයි දැන් අපි දන්නේ අපේ ගෙදර කරන්ට් එක ගියාම සමහර කට්ටිය ජෙනරේටර් පාවිච්චි කරනවානේ නේද ඔව්ද සර් දැන් කට්ටලා මම දැන් ආයි ජොයින් වුණා ඔව් ඒක ඔක්කොටම වුණා පුතේ අපරි අවුලක් වුණා මට හිතා ගන්න බැහැ. හරි මම දැන් ඔබ වගුව ලියා ගත්ත නේද? අර වගුවට පුතේ දා ගන්න මේ ඒ ඉඳ තියා ගන්න. තියා ගත්තද? ඔව්. මේ වගුව ලියා ගත්ත නැත්නම් ඉඳ තියා ඒකේ දැන් ඔය අන්තිමට දැන් ඒක හරිය අන්තිමට තියෙන පුතේ අර එන්ජින් එකක් ක්‍රියාත්මක කරලා එහෙම විදිහට නිෂ්පාදනය කර ගන්න පුළුවන්. නේද අපි ඔය ජෙනරේටරේ කරන්නේ මොකද එන්ජින් එකක් නේ එන්ජින් එක කරගෙනකොට ඒකල ඩයිනමෝවක් සම්බන්ධ කරලා තියෙනවා එතකොට ඒ හරහා විදුලිය නිපද වෙනවා එතකොට ඒ වගේම තවත් එකක් වාහනවල විදුලිය නිපද වෙන්නේ ඔය ක්‍රමයට දැන් වාහනවල එන්ජින් එක කරගෙනකොට රෝද කරකවන එන්ජින් එක කරකවන අනේ පුතේ මොකද කරන්න දෙයක් නැහැ මොනද? හරිද? එතකොට මේ ඒ වාහනයටත් ඔය ඩයිනමෝවක් සම්බන්ධ කරලා අපි ඒක ගැන ඕල්ටර්නේටරේ කියලා පුතේ. එතකොට ඒකෙත් විදුලි නිපදවන එක තමයි බැටරිය ගබඩා වෙන්නේ. හරිද? බැටරිය ගබඩා වෙන්නේ ඒක. තේරුණාද? කැඩි කැඩි යන්නේ සර්. හරිද? හරි ගැටලුවක් වුණා පුතේ වීඩියෝ එක බලලා මේක වීඩියෝ එක පොඩ්ඩක් මේ වුණා. හරිද මම කොමාර් දාන්න හදලා ඉවරලා හරිද හරි නේද ඔය බලාගාඩේ සම්බන්ධයෙන් ලියා ගන්න පුතේ
ඒකත් මෙහෙම ලියමු පුතේ ඔව් ලියන්න ජලවිදුලි බලාගාර ජලවිදුලි බලාගාර ලංකාවට මුලින්ම හඳුන්වා දුන්නේ ජලවිදුලි බලාගාර ලංකාවට මුලින්ම හඳුන්වා දුන්නේ ලංකාවට මුලින්ම ජලවිදුලි බලාගාර හඳුන්වා දුන්නේ විමල සුරේන්ද්‍ර මහතා විසින් ලංකාවට මුලින්ම ජලවිදුලි බලාගාර හඳුන්වා දුන්නේ ඩීජේ විමල සුරේන්ද්‍ර මහතා විසින් විසිනි අර්ද එතකොට පුතේ අපි ওই ජලවිදුලි බලාගාරය ගැන කතා කරා විදුලි නිපදවල වෙනත් ක්‍රම ගැන කතා කරා එතකොට මේකේ ඩයිනමෝ කියන එකත් කතා කරා එතකොට අපේ ගෙවල් වලට එන විදුලිය වැඩි ප්‍රමාණයක් නිපදවලා තියෙන එතකොට ඔය කියන ඩයිනමෝව කරකවල සූර්ය කෝෂ වලින් නම් බොහොම සුළු ප්‍රමාණයක් තමයි පුතේ නිපදවන්නේ ලංකාවේ නමුත් මේ අතරින් ගත්තහම පුතේ වැඩිම හොඳම ශක්ති ප්‍රබවය වෙන්නේ මොන ශක්තියද සූර්ය ශක්තිය නේ ඒකට වියදමක් යන්නේ නැහැ පරිසර දූෂණයක් සිද්ධ වෙන්නේ නැහැ විදුලි නිපදවන්න හොඳම ඒක තමයි නමුත් අපේ අර සමහර ගැටු දැන් තියෙනවා දැන් දිගටම වහින්න ගියොත් සූර්යාලෝකේ නැති වෙලා යනවා ඒ වගේ ප්‍රශ්න තියෙනවා අර මුලදී අධික වියදමක් ගන්න වෙනවා එහෙම නැත්තම් මොකද්ද වෙන්නේ වැඩිම හොඳම ලාභදායීම විදුලි නිෂ්පාදනය ක්‍රමය තමයි සූර්යාලෝක දැන් ඒකට ටිකක් අලුත් ප්‍රවණතාවයක් තියෙනවා හරිද අනිත් ඒවායින් ඈත්ලා මොකද දැන් ඔය ගල් අඟුරු ඩීසල් ඒ වගේ දේවල් ඉතාම ශීඝ්‍රයෙන් ෂේ වෙමින් පවතිනවා මේ අපි පුච්චනවා අපි අර කලින් කතා කරා මහා ලොකු කාලයක් යනවා මේව හැදෙන්න ඒක නිසා දැන් සූර්යාලෝකයේ සුළඟ ඒ පැත්තට දැන් ගොඩක් අය මොකද විදුලිය නිපදවීම සඳහා භාවිත කරනවා හරි අපි පුතේ ओगोल සර්කිට් එකක් වම හරි පොඩි පරිපතයක් නේ හිතන්නේ. නමුත් ඔයගොල්ලෝ හැම ගෙදරකම පරිපතයක් අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ කොහෙද? පොඩි පරිපතයක් තියෙනවා. ඔය ගෙදර පුතේ අපිට ලයිට් දෙන්න පරිපතයක් තියෙනවනේ. පන් බල්බ ඒවා සම්බන්ධ වෙච්ච වයර් ගොන්නක් තියෙනවා ගෙදර. නේ? අනේ ඒ ඒක මහා පරිමාණයේ පරිපතයක්. නමුත් අපි කතා කරන්නේ ඊට වඩා පොඩි පොඩි ඒවා පරිපත. දැන් ඕගොල්ලෝ දන්නවා පරිපත ගොඩක් තියෙනවා නේද? දැන් බුදුරැස්වරල්ලක ලයින් අර බල්බ නිවෙන්න පත්තු වෙන්න නේ? දැන් ඔය ෆෝන් චාර්ජරයක් ගත්තොත් ඒකටලේ පරිපතයක් තියෙනවා. රේඩියෝ එකක් ගත්තොත්, ගුවන් විදුලි යන්ත්‍රයක් ගත්තොත්, රූපවාහිනියක් ගත්තොත් ඒ හැම එකකටම පරිපත තියෙනවා. විදුලි ධාරාවක් ගලන් යන්න පුළුවන් මොකක් හරි මාර්ගයක් හදලා තියෙනවා. හැම විදුලි උපකරණයකත් ඕක තියෙනවා. හරිද? එතකොට අපි කියනවා මේවා මොනවද විද්‍යුත් පරිපත. ඒතොර විද්‍යුත් පරිපත නිර්මාණය කිරීමේදී අපිට ගොඩක් වැදගත් වෙන කොටසක් තමයි සන්නායක කියන්නේ. හරිද? සන්නායක කියන්නේ මොනවද? ඒක අපි විශේෂයෙන් කතා කරනවා. දැන් ඔය වයර් විදුලිය ගලාගෙන යන්න පුළුවන් එකක් වෙන්න ඕන. නේ? හම්බි සමහර දේවල් දින විදුලිය ගලාගෙන යන ඒවා සමහර දේවල් දින විදුලිය ගලන්නේ නැති ඒවා. හරිද?
ජමිත් මොකද කරන්නේ? අපි වීඩියෝ එකක් බලමු වෙනකම්. කැඩි කැඩි ඇහෙනවා නම් වෙන කරන් දෙයක් නැහැ පුතේ. මම තේරෙන්නේ නැහැ මොකද කරන්න ඕනේ කියලා. අනිත් අයටත් එහෙමද? ඔව් කැඩි කැඩි ඇහෙන්නේ. හැමෝටම එහෙමද? නෑ සර්. ඔව් සර්. කැඩි කැඩි ඇහෙන්නේ කියනවා. මට හැමෝටම ඇහෙන්නේ. ඔය කැඩි කැඩි ඇහෙන එක සිග්නල් තත්ත්වය මොකද්ද? මේමයි දැන් මේ ප්‍රශ්නේ එහෙම වුණොත් වීඩියෝ එක බලන්න පුතේ දැනට ඉඳලා මම වීඩියෝ එක දාන්නම් හොඳ වෙන කරන්න දෙයක් නැහැ ඈ මමත් අර ඔය ඩයලොග් වල තියෙන ගැටලුව හින්දා SLT එකක් ගත්තා දැන් ඒකෙත් ගැටලුවක් නැහැ කියලා කරන්න දෙයක් නැහැ මම ඉදිරියට මට නම් සිග්නල් දිනනවා මේකේ පෙන්නවා සිග්නල් දිනනවා හොඳට සෑට සිග්නල් තියෙන සර් ඔව් ඒකේ තමයි මොනවා හරි අනිත් අයගේ ගැටලුවක් තමයි තියෙන්නේ संबंध මේකත් පරිපථයක් පුතේ දැන් මෙහේ විදුලි ධාරාවක් ගිහිල්ලා මේ පැත්තෙන් ඇතුළු වෙනවා හරිද මේක සරල පරිපථයක් තේරුණාද එතකොට දැන් මේ පරිපථයෙන් අපිට වැඩක් තියනවාද නැහැ වැඩක් නැහැ නේ පුතේ වැඩක් නැහැ මොකද්ද මේකෙන් අපිට ප්‍රයෝජනයක් නැහැ දැන් මේක විදුලි ධාරාවක් ගන්න ඕක දැන් සම්බන්ධ කරගන්න ඔය බැටරි කැලේ බලිනවා අරද අරද කැඩි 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 ඇහෙන්නේ කැඩි කැඩි ඇහෙන්නේ ඇයි මේ කීප දෙනෙක්ම කියනවා හොඳට ඇහෙනව කට්ටියක් දෙන කැඩි කැඩි ඇහෙන කට්ටියක් දෙනවා सिग्नल तत्ते कोहमद पुते ओ मटे एक आट्टी की आन पोड़ा सिग्नल यह सहते ओ ने मांगे कैडी कैडी है ना के पुते कैडी कैडी है ना सिग्नल तीन आवाद सिग्नल तीन आवाद है ने ඔව් සර් බෝඩ් එකත් හැංගුම් තියෙන්නේ දැන් බෝඩ් එකක් ඉන්නේ ඔව් සර් ඔබුදේ මෙහෙමයි දැන් ඔහොම ඉවසගෙන ඉන්න මම රෙකෝඩින් එක දාන්නම් ඔයගොල්ලන්ට වෙරෙදි මට හිතා ගන්න බෑ මොකද්ද කරන්න ඕන කියලා හරිද ඔව් මට තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා බෝඩ් එක පේන්නේ නැහැ සර් ඔව් බෝඩ් එක නම් ඒක නිසා පොඩ්ඩක් පරි ඉවසීමෙන් අහන් ඉන්න හරිද ඔව් ඇහෙන්නේ නැත්තම් දැන් දී වුණත් කමක් නැහැ මුදේ මම වීඩියෝ එක දාන්න ඔයගොල්ලෝ බලන්න හරිද නැත්තම් මේ පාඩ ඇහෙ පාඩමක් යන්නේ නැහැ ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැහැ මේ නිකන් අපි කතා කරගෙන නතර වෙලක තැවිල් මේ हरे हरद एट
පරිපථයක මම අර ඇඳ වගේ පරිපථයක් අපිට වැඩක් නැහැ පුතේ. ඒකේ මොකද්ද? ධාරාවක් ගලන් ගියාට අපිට ප්‍රයෝජනයක් නැහැ. එහෙනම් ප්‍රයෝජනයක් ගන්න නම් අපි මොකද කරන්නේ? බැටරි කෑල්ලක් මෙහෙම දාලා මේකට බල්බ් දෙයක් හරි මොකද කරන්නේ? සම්බන්ධ කරනවා. නේ? සම්බන්ධ කරනවා. ତୁර මේ බල්බය මොකද වෙන්නේ? දැල් වෙනවා. නේ? ඔන්න අපිට තිය මුංචි මාකාරද සරණ මාකාරයේ පරිපථයක් තේරුණාද? සරණ මාකාරයේ පරිපථයක් හරිද? එතකොට මේක මේකේ අපිට පුළුවන් මොකද්ද යම් කාර්යයක් ඉෂ්ට කරගන්න. දැන් මේ බල්බ් එක දල්වනවා. දැන් අපිට මේ වගේ විදුලිය ලැබෙන තැනකට මේ වගේ උපකරණයක් සම්බන්ධ කරගන්න ඕන නම් තමයි අපි පරිපථ නිර්මාණය කරලා තියෙන්නේ. තේරුණාද? ඒතකොට පරිපථවල උපාංග රාශියක් දැන් මේ බල්බ් එකක් පුතේ. කෝෂ තව එකක්. හරිද? තව ඊට අමතරව අපිට පරිපථ සම්බන්ධ දැන් මෝටරයක් සම්බන්ධ කරන්න පුළුවන්. LED එකක් සම්බන්ධ කරන්න පුළුවන්. හරිද? ඒ වගේ අතව මේකට ඔක නිවන්න දාන්න ඕන නම් ස්විච් එකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඊට අමතරව දැන් මේකේ ගලාගෙන යන ධාරාවම ඉන්න කොච්චර විදුලි ධාරාවක් ගලනවද කියලා මම ඉන්නම් අපි ඒකට සම්බන්ධ කරගන්න ඇමීටරයක්. ඇමීටරය. එතකොට මේ කෝෂයේ කොච්චර ශක්තියක් තියෙනවද කියලා බලන්න අපිට පුළුවන් වෝල්ට් මීටරයක් සම්බන්ධ කරලා. වෝල්ට් මීටරය. ඒකෙන් දැන් කෝෂේ නම් තියෙන්නේ 1.5. හරිද? ඒක මනින්න පුළුවන්. මේ වෝල්ට් මීටරයක් සම්බන්ධ කරගත්තාම ඕගොල්ලන් පොතේ තියෙනවා පුතේ ඇමීටර වෝල්ට් මීටර ඊට පස්සේ වයර් බැටරි මේ හැම එකක්ම තියෙනවා හරිද මෙන්න මෙතන හරිද මෙන්න මේකේ කැඩි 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 අහන් ඉන්න පුතේ ඉවසීමෙන් අහන් ඉන්න බැරි නම් දැන් ලීව් වෙලා වීඩියෝ එක බලන්න පුතේ හොඳ මට හිතා ගන්න බෑ මොකද කරන්න ඕන කියලා හොඳ බෑ මටත් ලාවට කැඩි කැඩි තමයි ඇහින්නේ හරිද පුතේ මම තේරුම් ගන්න බෑ මේකේ සිග්නල් තියෙනවා වෙන මොකක් හරි ගැටලුවක් තියෙනවද දන්නේ නෑ හොඳ ඕගොල්ලන්ගේ පොතේ පොතේ මෙන්න මේ පිටුවේ පිටු අංකය 116 තියෙනවා හරිද පේනවද දැන් මේකේ හරිද මේ පිටු අංකය 116 ඕගොල්ලන්ට පේනවද බල්බ මේ සාමාන්‍ය පරිපථයක සම්බන්ධ කරන්න පුළුවන් ඇමීටරේ මිඩියමීටරේ මිඩියමීටරේ ගැන පොඩි ධාරාවක් මනින එක හරිද කුඩා ධාරාවක් මනින්නද ගැල්වනෝමීටරෙත් පුළුවන් ඊළඟ ස්විච් තියෙනවා දැන් මේ ජාතේ ස්විච් එක නම් හොයාගන්න නැහැ ඇත්තට. හරිද? ඔල්ලා වෙනස් ඒවා තමයි තියෙන්නේ. හරිද? එතකොට ඒ දැන් ඔය ඕ අඳින්න ගියහම අපිට අපේ ඒ වැඩේ පහසුවෙන් කරගන්න පුතේ තියෙනවා මොනවද? ඔවට දීපු සංකේත ජාතිය. ඒ පුතේ ඇහෙන්නේ. 116 වෙන පිටුවේ පුතේ මාතෘකාවක් පරිපත සැකසීම කියලා පරිපත සැකසීම මෙහෙම
විදුලි ධාරාවක් ගලා යාමට විදුලි ධාරාවක් ගලා යාමට ගලායාමට සකසා ඇති පද්ධතිය සකසා ඇති පද්ධතිය සකසා ඇති පද්ධතිය විද්‍යුත් පරිපථයක් ලෙස හඳුන්වයි විද්‍යුත් පරිපථයක් ලෙස හඳුන්වයි අපි නිකම් පරිපථයක් මෙහෙම අඳිමු දැන් ඔන්න නම් බල්බයක් අඳිනවා බල්බේ ඔන්න ඕඩරයක් සම්බන්ධ කරගෙන ඉන්නකො කෝෂයක් සෝකෙන්ද ගන්න ඕ මේක ඇඳ ගන්න පුතේ පෝෂ දෙක තුයි මෙතන මේ රස විත්‍යා සම්දාන මේවා විජලි පෝෂ මේවට කියන අපි සම්බන්ධන කම්පි කියන සර් එක නම් කරගන්න පුතේ මේක ස්පීකර් කියලා හරිනේ සර් වෙන්නද පොඩි වෙන්නද සර් වෙන්නේ නෑ ආ දැන් නෑ වෙන්නේ නෑ සර් ඉන්නේ තමයි මයික් ඔන් කරගෙන ඉන්න නිසා ඔය සර් රිෂීන් එකේ ළමයි නම මම එනවා ඕෆ් කරා ඒත් ඒක පින් කරාන් පස්සේ පුතේ මේ එහෙම වෙන්නේ නැහැ ඔව් සර් පේනවා සර් දැන් පේනවනේ අර නේද හරි ඔව් සර් ලියන්න එක යටත මෙහෙම ඉවරයි නේ නෑ සර් තාම ලියනවා සර් බඩේ පෙන් පෙන්නේ සර් පොඩි පේන්නේ නැද්ද? නෑ සර්, පින් කරාට පේන්නේ. නෑ සර්. අපිට නම් පේනවා සර්. ඉතින් මාර් ප්‍රශ්න. අපිට පේන්නේ නැහැ. උනාට පේන්නට අපිට පේන්නේ නැහැ සර්. මොනවද යද්ද මන් දන්නේ. නෑ සර්.
ඉතින් නෝට් එකෙන් බලාගෙන ලියන්න. ආහා අඬු වෙන්නේ නැහැ කට්ටිය. දැන් හරිද? හරි සර්. අටි ඕන දෙයක් කතා කරලා මයික් ඕෆ් කරගන්න. එතකොට සමහරට එහම අවුලක් වෙන එක ගන්න. ආයෙ පේන්නේ නැද්ද? පේනවා සර්. පේන්නේ නැහැ. පේන්නේ නැහැ. පේනද? මේක මාර ප්‍රශ්නේ. දැන් හරිද? හරි සර්. හරි සර්. හරි සර්. හා දැන් හරි. දැන් තවත් සමහර කට්ටිය මේ කරා ඉඳලා දෙන එක. හරි සර්. දැන් හරි නේද? හැමෝටම පේනවනේ? ඔව් සර්. අපට සිද්ධ වෙනවා ඒ පරිපතේ රූප සතහනක් මොකද්ද? ඒ අර බෝඩ් එකක් තියෙනවා අපි ඔකට කියන සර්කිට් බෝඩ් එකක් කියලා. ඒ සර්කිට් බෝඩ් එකේ ඇඳ ගන්න. දැන් එහෙම අඳිනකොට මේ වගේ අඳින්න කිව්වොත් මොකෝ වෙන්නේ? ඈ? මේ වගේ අඳින්න කිව්වොත් චිත්‍රකාරයෙක්ම ගෙන්නන්න වෙනව නේද? ඒක ඇඳ ගන්න. ඒක නිසා මේ හැම පරිපත ওই කොටසකටම මොකද පුතේ අපි පාවිච්චි කරනවා බොහෝ පහසුවෙන් අඳින්න පුළුවන් සංකේතය. ඒව සම්මත සංකේත. ඒ කියන්නේ හැමෝම එකතු වෙලා ගනිපු තීරණයක් යටතේ ගොඩනගපු සංකේත. ඒතොර හැමෝටම කියන මෙන්න මේක තමයි මේකෙන් පෙන්වන සංකේතය. ඒතොර හැමෝම දන්නවා. ඒ නිසා හැමෝටම පුළුවන් මොකද මේ જાතියේ උපකරණ වෙනුවට සංකේතයක් හදන්න බොහොම පහසුවෙන්. ඒ කියන්නේ කුඩා ඉදක අඳින්න පුළුවන් එකක්. දැන් මේක කුඩා ඉදක අඳින්න අමාරු වෙන්නේ. දැන් පරිපත්‍යයක් එක මහා ලොකු එකක් නෙවෙයි සමහර බොහොම කුඩා ඒවාති. તો අන්න ඒ වගේ එක හරිද? පාවිච්චි කරන්න දැන් අපි අඳිනවා පුතේ පරිපත සංකේත නැත්නම් සම්මත සංකේත යොදා ගන්න. හරිද? ඒ විදිහට අපි මොකද කරන්නේ? පරිපත සංකේත පාවිච්චි කරනවා. හරි. ඒක ලියන්න පුතේ මෙහෙම අපි බලමු පස්සේ පාවිච්චි කරන සංකේත මොනවද කියලා. ලියන්න මෙහෙම පරිපත සතහන් ඇඳීමේදී ඒවා පහසුවෙන් ඇඳීම සඳහා සහුණනේ පරිපත සටහන් ඇඳීමේදී ඒවා පහසුවෙන් ඇඳීම සඳහා සම්මත සංකේත භාවිතා කර සම්මත සංකේත හරි බලමු පුතේ සම්මත සංකේත මොනවද කියලා
ඉවර වෙන්නේ පුතේ අපි දැන් තුනම මාර තමයි හිතාගෙන දැන් තර අර අපේ අක්කුණ ඒ ප්‍රශ්න නිසා මේ දැන් 10යි මම හිතන තා වීඩියෝ භාගයක් දාන්න බැරි නිසා මේ 3යි 20 විතර නතර කරන්නම් පුතේ හොඳ මේ මේ මේක ඉවරන කොට අපි නවත්තමු හොඳ නැත්නම් මට මේක තවත් කෑල්ලක් දාන්න වෙනවා වීඩියෝ පොඩි කෑල්ල මේක සම්පූර්ණ නැහැනේ එමුණත් අපි මේ වෙලාව නවත්තමු මේක කට් වෙනකොට නවත්තමු පුතේ තා විනාඩි 8ක් 8ක් විතර දිනනවා හරිද හරිද පුතේ හරිද ඔව් වාක්කෝ ගැටලුවක් අද දිනනවා ඔව් ළමයි රණ්ඩු වෙනවා නේද තර පන්තියෙන් ගියා විතරයි මොකක් හරි ප්‍රශ්නයකටද නේ රණ්ඩු වෙන නම් හරිය කැමති කට්ටිය නේද ඉස්කෝලේ වගේම තමයි නේ माइक ऑफ कराने लो वीडियो ऑफ कराने लो क्यों ना ना ये करता हूँ मैं हरे पुत्र आपे दावे या करा हूँ मैं लिया ना तो काम भी आपको तो आपे दावा नहीं है कि नहीं कि कार है तमाय यहाँ ना बिजली बाल दे आप उपांगे बिजली बाल दे आलोक है सेपे इमा लबादीम हो नदीम एक खांबी अगर आप देते हैं आप खांबी वायर रेखा हर दे ये वायर रेखा दे मेक अवस्था देखा तीन वहां मेक पाले हर दे महा मेम मेक ओ मेक ऑन ओ कर हां मेक यार उठा रहे थे बिजली का मन करा नहीं ने
හොඳ සර් සර් ඔව් පන්ති වරන්නේ කීයටද ඔත උනහම ආව නවත්තවපොද පොඩි පොඩි ගැටලු ආවද සමහර අයට පන්ති තියෙන නිසා අපි මම අර ඉස්සර හිතන් හිටියේ පොඩ්ඩක් කලින් අතගෙන ඒ අතරේ පොඩි කරදරයක් වුණ නිසා අපි උනහම ආව නවත්තමු හරිද මේක ඕ මේක ඔන් දෙකම තියෙනවා හරිද ඕ සර් දැන් ද පටන් ගත්තේ ඔව් පුතේ දැන් පටන් ගන්න මේ දෙක දිව විතරයි මං හොඳ පොඩි ගැටලුවක් වුණා මම වීඩියෝ එක දානවා වීඩියෝ එක පොඩි පොඩි කෑම් තමයි අද ඇත්තේ මේ සීකේ ඊට පස්සේ අපි ගත්ත දැමීටරය ඇමීටරේ මොකද කරන්නේ ධාරාව මයිල් එක ලියා ගන්නද සර් ඔව් මේක ලියා ගන්න පුතේ ධාරාව මැනීම මෙන්න ඇමීටරේ මෙහෙම A අකුරක A රවුමක් තියෙනවා කොහොමද මේක දනරින කොහොමද ඊළඟට අපි යන වෝල්ට් මීටරය වෝල්ට් මීටරේ මේකේ අපි කියන්නේ විභවන්තරය මයිනෝ කියලා දැන් මේ වචනේ ලියා ගන්නවද ඔව් මේක ලියා ගන්න පුතේ සංකේත තලින් ඕනද ඔව් සං ඔක්කොම ටික යනවා මේකේ වීරවම හරිද ඊළඟට වියලි පෝෂ බැටරි හරිද ධාරාව සැපයි ඕව වගුවක් ගහලා නැත්නම් මේ මහන්නේ යන මෙන්න මේ වියලි පෝෂක හොඳට මතක තියාගන්න කොටයිරයි දිගයිරයි කොටයිර විද දිගයිර දන හොඳ මේ මේ ස්විච් එක කරපු දෙ දෙකක් අඳින්න ඕනේ ඔන් එකයි ඕෆ් එකයි ඕෆ් කියන්නේ විරුද්ධයි ඔන් කියන්නේ සංරුතයි පොඩ්ඩක් ඉන්න. අහන්න. සදවණි එක ආලෝක ආලෝකය සැපෙයිම. බල්බෙගේ ආලෝකය සැපෙයිම. තුන්වෙනි එක පේන්නේ නැහැ. තුන්වෙනි එක ෆීචර් විදුලිය ලබා දීම හෝ නොදීම. දැන් කිව්වෙත් මේ සීචය විදුලිය ලබා දීම හෝ නොදීම සතියට දැන් පන්ති වරෙන්නේ තාවිලානේ 6කින් 7කින් පුතේ ආස්ත
ඉවර නෑ ඉවරද දැන් මගේ පස් ඉවර නෑ තා පොඩ්ඩක් තියෙනවා ඉවර නෑ සර් ආමලිය ඉවර නෑ සර් ආමලිය ආමලිය तेरे को शेयर सर ये वोल्ट मीटर ये लांग ती है ना मुकद्दर वोल्ट मीटर में विभव अंतर है मैनीम एक तरह आप उसे हरिये कर रहे हैं कोशे का तीन है नेता है अभी वाला वोल्ट का ना तीनों के लिए तीनों ने आने को पाएं तो मैं पाविच करूं विभव अंतर है मैनीम हरी सर अनिता थारी दर हमने सर हाँ दिया ना वो हरी सर हरी सर हरने हमोमा ඔගල තව එකක් අපි දාගමු පුතේ අ උපාංගයක් විදියට මෝටරය මෝටර් උපාංගය මෝටරය කාර්ය මොකද්ද කාර කැවීමනේ කාර කැවීම මෙන්න මෙහෙමයි මෝටරේ සංකේතය දාන්නේ M අකුරක් एक एक दीदी एक एक अवस्था क्या फैन का पास कुड़ा मोटर या अभी बोलते हैं तो काम पॉडी वेड आप कर रहे हो लिया ना मेहमान प्रश्न यहाँ पे दिया था प्रश्न यहाँ मैं मेकर बोटे मधुला पे नहीं ओ सर ओ सर ओ ये बना माँ मेकर लाभन साथी दान ना आयदान ना देखिए दानिया हिंदी दें पांती वाले जैसे नहीं पुत्र तब आप हम प्रश्न याद दें नहीं दे प्रश्न लिया आगा ना पुत्र भी हिम्मत हाँ किया ना बाल्ब देखा मतलब सॉरी बाल्ब या देखा क्यों नहीं का बाल्ब या कोश या බල්බයක් කෝෂයක් හා ස්විචයක් යෙදූ ස්විචයක් යෙදූ පරිපථයක් බල්බයක් කෝෂයක් හා ස්විචයක් යෙදූ පරිපථයක් සම්මත සංකේත වලින් අඳින්න සම්මත සංකේත වලින් අඳින්න සම්මත සංකේත වලින් අඳින්න
පුළුවන්ද? පුළුවන් සර්. අඳින්න බාර මම ඊට පස්සේ අඳින්න. Mr. B. කවුද? Mr. B. ඉන්නුර. මම ගන්න පන්ති පටන් ගත්තා. හරි පුතේ අපි කොහොමද අඳින්නේ? මෙන්න මෙහෙම. දැන් මෙන්න කෝෂයන් දා. දැන් මේ සම්බන්ධ කම්බි වලට ඒක කියන්නේ සාමාන්‍යයෙන් මේ වෙලෙ ඉරිවලින් ගන්න ඕනේ. मैंने भारत देख हर द मैंने स्विच चेक एक ऑन ऑफ कर दो आस्था ना हमारे यहाँ भी ऑन नो मैं क्या कहना था हाँ ओसर हाँ ओसर अरे अंदर नेता और इधर अंदर करना अरे नहीं दे और मैं तो आप प्रश्न याद दिलो मैं क्या लाभन सब चीजों को कर लेती हूँ नॉन ही लिया ना प्रश्न ही कोई जाती का माय बाल्ब देखा कोश देखा बाल्ब देखा कोश देखा एमीटर या एमीटर या बाल्ब देखा कोश देखा एमीटर या था एमीटर या था स्वीच या केतु पारिपत्य या बाल्ब देखा कोश देखा एमीटर या था स्वीच या केतु पारिपत्य या सम्मत संकेत वाली सम्मत संकेत वाली अंदर दाखवान සම්මත සංකේත වලින් ඇඳ දක්වන හරිද හරි සර් ඕක ඇඳලා තියන්න මම අද පුළුවන් තරම් ප්‍රශ්න ටික දානවල කරන්න අර මේ group එකට ආපු එකත් කරන්න ප්‍රශ්න ටික අනිවාර්යයෙන් හැමෝම හරිද ඒක පොතේද සර් ඒක පොතේද කරන්න ඕනේ नहीं नहीं एक एम करला उत्तर टीके मारा करना यो नहीं ओंदर एक एम कराना पुरुवां करने वाले हाँ सर एक एम करला उत्तर टीके बैरा दिए वह हदागन ते हर द एक दिया माँ महान से ला कराने हमें एक एम टाइप कराने वाले नोट किया आगे ना एक एम हर द एक इन एक एम प्रयोजन याद करने वाले हर द हाँ अभी बालमी सर त एक निशा आई बालमु एक आदिश्य हर कराने पेपर या कोम ऑनलाइन मिल जान हर ये ना आदर्श पांती नमस्ता ना हम वोटा बं आई बो वन सर आई बो वन सर
सर सिग्नल नेट हो गया नहीं मैं पूछे सिग्नल ने यार विनाडी हाथ दे काट पे उन्हें उन्हें एक और कोड पर काट ना बलागारे या जानना इतनी कतर का मज़ा है ना कार की यान ना तो वही कतर का मैं याना कुलर पेनों ने आया तीन पेन सुलामुद्री बलागार नहीं थे अब क्यों हम्बान तोड़ सुलामुद्री बलागार तीनों इतने कोटे एके सुलाम पेती वाला संबंध कर लो तीन पुत्ते डायनमो आर्ड ये आप इतने महीने आया तेरे पेनों ने पुत्ते एक आधी मीटर डायनमो बस डीजल विद्युरी बलागार डीजल दहने අරද වතුර රත් කරලා ඉවරලා ඒන වාෂ්පයෙන් පුතේ තලබඹරයක් කරකවලා ඒකට සම්බන්ධ ඩයිනමෝවකින් විදුලිය නිපදවනවා. මම මතක තියාගන්න තාප විදුලි බලාගාරණ කරන්නේ ඒ ඒ ඩීසල් හරි ගල් ළඟරුව හරි දහනය කරලා මොකද කරන්නේ තාපය නිපදවා ගන්නවා. රස්නි අරද ඒ රස්නේ වතුර අරද වතුර නටවලා කුමාරය අරගෙන කුමාරයෙන් තමයි තලබඹරය කරකවන්නේ. තේරුණා? संबंध डायनमो विद्युत बलागार प्रधान विद्युत बलागार ताप विद्युत बलागार इट पास जल विद्युत बलागार महापरिमाण विद्युत बलागार कथा करें विद्युत शक्ति ओके विद्युत निपदेन के डायनमो අරද දැන් ජල විදුලි බලාගාර ගත්ත කොහෙද තියෙන්නේ වැඩිපුර ජල විදුලි බලාගාර වැඩිපුර කොයි පැත්තේ තියෙන්නේ මෙහෙනම් අඩුවේනේ මෙහෙ ළඟම එකක් තියෙනවා පුතේ දැන් හදාගෙන යන එක කොහෙද කියලා දන්නවද මේ කිට්ටු එකක් තියෙනවා මේ කිට්ටු එක මාපලඟමට වඩා කිට්ටු වේ බද්දගම් කට්ටේ නම් දන්නේ නෙළුවේ නෙළුව දන්නවනේ අහලා තියෙ නේද मध्य कंदुकरे आश्रित मध्य कंदुकरे मध्य कंदुकरे अपे रटे वैटिपुर में गंगा पटांगा ने मुना काम देंगे सामान अलग है सामान अलग काम देने द महावैली कैलाने कालू वाला भी
යන ගංගා නේ සමනල කන්ද මුදුනේ සිට ඔව් මුදුනේ සිට පැන නැංගානේ බෑවෝ තැනි කලා හෙල් අතරින් දුින්ගා ඒවා ගලයි ගලේ මිනිකට දිය යතහා ඔව් මිනිකට දිය යතහාංගා නේ ඔව් එහෙම කියලා දෙනවා අපි දෙහි හිටපු කවියෝ නේ එතකොට පුතේ අපේ රටේ ඔය තියෙන මේ මහවැලි ගඟ, කළු ගඟ, කැරණි ගඟ ඊට පස්සේ වලවේ ගඟ ප්‍රධාන වශයෙන් අද ඔන්නෝයි ගංගා තුන මැද කඳුකේ දා පල්ලෙහාට එන අතරේ තැන් තැන් වලින් හරස් කරලා මොනවද හදලා තියෙන්නේ විදුලි බලාගාර හදලා තියෙනවා විශේෂයෙන් මහවැලි ගඟ මහවැලි ගඟ තැන් කීපයකින් හරස් කරලා විදුලි බලාගාර හදලා තියෙනවා ඒවා තමයි පුතේ රන්දෙනි කියලා රන්ටැබේ වික්ටෝරියා නේ අද ඒවා හදලා තියෙනකොට ඊට අමතරව අපේ රටේ ප්‍රධාන විදුලි බලාගාරයේ ප්‍රධාන පළවෙනි විදුලි බලාගාරය වෙන්නේ ලක්ෂපාණ. ලක්ෂපාණ විදුලි බලාගාරය මේක හම්බ වෙනවා අපිට අය කවිස්සාවේල පැත්තේ මේ අවිස්සාවේල පැත්තෙන් හැටන් පැත්තට යනකොට හැටන් තලවකැලේ අන්න ඒ පැත්තේ වල මේ ලක්ෂපාණ බලාගාරය හම්බුනේ මේ කැරලි ගඟ හරහා තමයි ඉදි කරලා තියෙන්නේ. හරිද කැරලි ගඟ හරහා තමයි ඉදි කරලා තියෙන්නේ මේ විදුලි බලාගාරය. එතකොට ඒකෙන් අපිට මුල් වතාව ඔව් ඈ excuse me sir ඔව් ආ කට්ටුනා ඔව් සර් මොනවද කරේ දැන් මොනව ලියන්න දුන්නේ නැහැ පුතේ මම මේ විදුලි බලාගාර ගැන කී කියා හිටියේ හා සර් හරි විශේෂ දෙයක් ආගාරේ අපි සිරිපාද යනකොට බැලුවා. ආ හරි. ඔව් සිරිපාද යනකොට හම්බ වෙනවා පුතේ හැටන් පැත්තරනේ යන්නේ. නේ? සිරිපාද යනකොට හම්බ වෙනවා. ඔව්. ඒක මතක තියාගන්න කැරණි ගඟ හරහා තමයි ඒක ඉදි කරලා තියෙන්නේ. කැරණි එක හරස් කරලා. එතකොට ඔය අපේ රට ඔය කියන විදුලි බලාගාරයක මුලින්ම හඳුන්වලා දුන්නේ පුතේ විමල සුරේන්ද්‍ර කියලා විද්‍යාඥයෙක්. එයාගේ නමනොත් එක විදුලි බලාගාරයක් තියෙනවා. නිජි විමල සුරේන්ද්‍ර කියන ඔයා පොතේ තියෙන එක කින්තෝරෙකුත් එක්ක අද නිජේ විමල සුරේන්ද්‍ර අද එයා තමයි මේ විදුලි බලාගාර නමුත් අපි මුල් කාලේදී පුතේ ඒ කියන්නේ 1900 ඔය ඔක හදාදුනේ 1980 ගණන් වල ඔය 80 ගණන් වල ඒ කියන්නේ 70 ගණන් වගේ නේද 80 ගණන් දක්වා තමයි කඩිනම් මහවැලි ව්‍යාපාරය කියන එක යටතේ තමයි ඕක නිර්මාණය වුනේ අරද එතකොට එතෙන්දි විදුලි බලාගාර ගොඩක් හැදුවා මහවැලිගෙන් තැන් කීපකින් හරස් කරලා ඒව හරහා ගොඩනැගුණු ගම්මාන තමයි පුතේ ඔය මහවැලි කලාපය කියන මහවැලි ABC කියලා කලාප තියෙනුනේ නේ ඒවා නිර්මාණය වෙලා තියෙන්නේ ඒ කාලේ තමයි හරිද ආයි දෙන අයගේ ගම් කන්නේ හරිද එතකොට මේක ඒ කාලේ රත්න විදුලිය අවස්ථාවේ පරිමහ ගන්න ඔය ජල විදුලි බලාගාර ඇති වුණා. නමුත් දැන් ඒක මදි. ජලයේ සමහර කාල නියගයක් එහෙම ආවොත් මොකද වෙන්නේ? අපේ විදුලිය නැති වෙලා යනවා. මේ සමහර කාලේ ඔයගොල්ලෝ මතකද කරන්ට් එක පායංකාර කරත් කැපුවනේ. ඒ කියන්නේ විදුලිය ප්‍රමාණය මදි නිසා. හරිද? නමුත් වර්තමානයේ වෙනකොට ඒක ඊට වඩා වෙනස් තත්ත්වයක් තියෙන්නේ හේතුව දැන් අපි වැඩිපුරම හඳා පවතින්නේ අර නොරොත්තුවලදී තාප බලාගාරය මත ගල්නඟුරු දහනය කරලා තමයි ඒකේ විදුලිය නිපදවන්නේ තේරෙනවා ගල්නඟුරු දහනය කරලා තමයි විදුලිය නිපදවන්නේ ඒකමත් තමයි දැන් අපි හදිසියවත් ඒකේ කරන්ට් එක ගියොත් අර පහුගිය දවස්වල එහෙම වුණා මොකද වෙන්නේ විදුලිය නැතුව යනවා නේ විදුලිය නැතුව යන්න පුළුවන් හරි හරි ඒක තමයි අපේ විදුලි බලාගාර සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ ඒක ලියමු පුතේ රිද්මි දැන් ආවේ කියලා කියනවා මේ අපි කොච්චර රේෂාර කොච්චර ඉඳ දියන්න ඕනද කියපු ටිකට පිටු භාගයක් සර් පිටු භාගයක්
on the Redmi CR number आ गया उठा रही हूँ तुमने अरे मेहमान यार बुद्धि महापरिमाणेन विद्युतीय निपतवन महापरिमाणेन विद्युतीय निपतवन महापरिमाणेन विद्युतीय निपतवन अधिकारी आए मटरान को दे सिग्नल दे लो आप मैं तो हम जाएं विनाश कर लाए इतने मैं कनेक्शन नहीं कर लेकिन इन्हें मटर के लो आप इतना व्यवहार तो है बाहर दिन में हरी सर महापरिमाण है विद्युत निपतवन ना सैम विद्युत बलाकार है कम सैम विद्युत बलाकार है कम सैम विद्युत बलाकार है कम विद्युलिया निपदवी में संधा विद्युलिया निपदवी विद्युलिया निपदवी में संधा उल्लेखिता महापरिमाणेन विद्युलिया निपदवन महापरिमाणेन विद्युलिया निपदवन मुकादेशर महापरिमाणेन विद्युलिया निपदवन सैम विद्युली बलाकारेकम महापरिमाणेन विद्युलिपदवन सैम विद्युली बलाकारेकम भावितेट गण लबन्नी भावितेट गण लबन्नी डायनामोवन महापरिमाण निपदवन सैम द्विबलाकार विद्युलीय निपदवी सदा युद्धागम लबन्नी डायनामोवन ईलंग रूडे विविध क्रम मागीन सर आए गद्दे किवे विविध क्रम मागीन डायनामो व करकवीम सिद्धवन अंतर विविध क्रम मागीन विविध क्रम मगिन डायनामो व खरकवन अंतर ඊට අදාළව
ओके सर गाड़ी गाड़ी है ओके नहीं नहीं पटवन ඔයාට සිග්නල් මදි ඇති පුතේ වීඩියෝ එක දාන්න පුළුවන් ඔ අද වීඩියෝ එක දානවා පුතේ වීඩියෝ එක දානවා දාන්න පුළුවන් වීඩියෝ එක ඌපර දානවා දාන්න පුළුවන් හරිද ඔන්න ඉතින් ගිහින් අම්මගෙන් सर बैंडली अरे इधर पास ही रहा मैं ए नामी पालाकार नाम कराए क्या ला इधर के मम्मा की टाइम पालाकावा ना तेरे एम्मा नामी पालाकार नाम कराए हर्षलिवा अभी मैं क्या भगवान दारा पुत्र तीनों बालागार है उगला पुत्र तीनों मैं कर विदुरी बालागार है कैडी इता दारा मुकाच्चे बालागार नाम कराए सर इता किया नहीं करते बात है दुबे इता दारा वर विदुरी बालागार नाम कराए හරිද දැන් ජලයේ කරකවන්න ජල විදුලි බලාගාර මේකේ විදුලිය නිපද වන ආකාරය ඊට පස්සේ උදාහරණ දැන් ජල විදුලි බලාගාරය මොකද ගන්න जल पहाड़ थल बाम परतवाट संबंध डायनामो मार्जिन विद्युतीय उत्पादक उदाहरण ओके आगे दे आगे वैनी आटे तीन ने मुकाद्दे मैं तेरे दे विद्युतीय उत्पादक ना आकार है बुते हरी सर संबंध ने मनोहरी ये लेके मटर पहले ने अच्छा पता बता हाँ एक कमान है मुझे अच्छा पता बता लियो कमान में एक मटर में कमान में वापस करने में दे और दें भी आगे में तुझे वापस अच्छा पता बता लियो कमान में और एक कमान में वो अच्छा पता बता लियो कमान में බොන්ද වෙලා පේන්නේ පේන්නේ නැහනේ හරි මේක පුතේ එහෙම පේන්නේ නැත්නම් පැහැදිලිව අච්චු පොත බලන්න යන්න කී වෙන පිටුවල් සර් පිටු අංක 112 යටින්ම තියෙනවා සර් පන්ති කීයටද ඉවර වෙන්නේ තුනට පුතේ සර් තුනමාර
Gracias.